හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් විදිහට ඔයා ගන්න ෆොටෝ සහ වීඩියෝ පබ්ලිෂ් කරන්න ඉස්සෙල්ලා අපි අනිවාර්යයෙන්ම ෆෝන් එක හරි කම්පියුටර් එකක් හරි පාවිච්චි කරලා එඩිට් කරලා තමයි සාමාන්‍යයෙන් අපි පබ්ලිෂ් කරන්නේ. ඉතින් මේ විදිහට දේවල් ඔයා කම්පියුටර් එක හරහා ස්පෙෂලි එඩිට් කරනකොට ඔයාගේ කම්පියුටර් එකේ පර්ෆෝමන්ස් එක එහෙමත් නැත්නම් ඒකේ පවර් එක ඔයා කරන වැඩේ හොඳට කරන්නත් ඒ කරන වැඩේ එපා කරවන්නත් පුළුවන්. ඉතින් මම මීට ඉස්සෙල්ලා වීඩියෝ එකකින් කතා කරා ඔයාලට මතක ඇති අපි කම්පියුටර් එකේ පාවිච්චි කරන ග්‍රැෆික් කාඩ් එක අනුව ඔයාගේ එඩිටිං වර්ක් ෆ්ලෝ එකේ වෙනසක් වෙනවද නැද්ද කියලා. ඉතින් ඔයා මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් මේ උඩ තියෙන ලින්ක් එක ක්ලික් කරලා හරි වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක ක්ලික් කරලා හරි ඔයගලන්ට ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඒ කොහොම වුණත් අද මම හිතුවා කම්පියුටර් එක සම්පූර්ණයෙන්ම අප්ග්‍රේඩ් කරොත් ඒක කොයි විදිහට අපේ කන්ටෙන්ට් ක්‍රියේෂන් වැඩවලට බලපායිද කියලා චෙක් කරලා බලන්න. එහෙනම් අපි බලමු කම්පියුටර් එක fully අප්ග්‍රේඩ් කරලා කොච්චර ලොකු වෙනසක් ඔයාගේ ෆොටෝ එඩිටිං සහ වීඩියෝ එඩිටිං වලට වෙනවද කියලා. රයිට් වීඩියෝ එක පටන් ගන්න ඉස්සෙල්ලා big thank you එකක් දෙන්න ඕනේ Nanotek ආයතනයට. මගේ මේ අලුත් කම්පියුටර් එක අප්ග්‍රේඩ් කරන්න අවශ්‍ය දේවල් බොහොම ඉක්මනට සහ මට ඕනේ විදිහට මට දුන්නට. ඉතින් ඔයාටත් ඔයාගේ කම්පියුටර් එක අප්ග්‍රේඩ් කරන්න ඕන නම් මම මේ පහළ Nanotek ආයතනයේ contact details දාන්නම්. ඔයගලන්ට කෝල් එකක් දීලා එහෙමත් නැත්නම් ඒගොල්ලන්ගේ වෙබ් එකට ගිහිල්ලා ඒ අදාළ දේවල් ඕඩර් කරන්න පුළුවන්. නමුත් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලලා ඉන්න ඔයා කම්පියුටර් එක ඇත්තටම අප්ග්‍රේඩ් කරොත් ඔයාට ලොකු බෙනිෆිට් එකක් තියෙනවද නැද්ද කියලා කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් වශයෙන්. එහෙනම් අපි දැන් බලමු අලුත් කම්පියුටර් එකට ඉස්සෙල්ලා මම පාවිච්චි කරපු පරණ කම්පියුටර් එකේ ස්පෙસિෆිකේෂන්ස් මොනවද කියලා. මෙතනදී 2019 රිලීස් වෙච්ච AMD Ryzen 3900X 12 core 24 thread CPU එකක් එක්ක Asus TUF Gaming X570 Plus motherboard එකක් එක්ක Palit GeForce RTX 3060 Ti dual overclock graphic card එකක් වගේම Corsair Vengeance 32GB DDR4 RAM set එකක් එක්ක තියෙන main drive එක විදියට Kingston A2001TB M.2 NVMe drive එකක් තියෙන setup එකක් එහෙමත් නැත්නම් කම්පියුටර් එකක් තමයි මම පාවිච්චි කරේ. එහෙනම් අපි බලමු මේකත් එක්ක මම upgrade කරේ මොන වගේ machine එකකටද කියලා. ඉතින් setup එක හදලා ඉවරනාට පස්සේ ඔයගලන්ට මේ විදිහට Intel Core i9 13 Gen 3900K CPU එකක් එක්ක MSI Pro Z790 A DDR5 motherboard එකක් ඒ වගේම MSI GeForce RTX 4070 Ventus 2X overclock
graphic card එකක් වගේම ඒ data Lancer 64GB වෙනකන් තියෙන DDR5 RAM set එකක් වගේම මේකේ main drive එක විදිහට සහ අපේ මේ benchmark එකට අපි පාවිච්චි කරන Samsung ලගේ 980 Pro NVMe Gen 4 M.2 500GB SSD එකක් තමයි අපි මේකෙදි පාවිච්චි කරන්නේ. ඉතින් අපි මේ අලුත් setup එක අපේ පරණ Ryzen setup එකත් එක්ක check කරලා බලමු අපි එදිනෙදා content creation වැඩවලදී මේ දෙක අතර කොහොමද performance එක වෙනස් වෙන්නේ කියලා. ඉතින් පළවෙනියෙන්ම මම හිතුවා Lightroom එකට raw photos 100ක් import කරලා ඒකේ previews වගේ දේවල් generate වෙන්න කොච්චර වෙලා යනවද කියලා කියන්න. ඉතින් මෙතනදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් Ryzen setup එකේ තපර 6.17ක් ගිහිල්ලා තියෙනවා. නමුත් Intel එකේ 4.82ක් වගේ ගිහිල්ලා තියෙන. ඉතින් ඒකින්ද Intel setup එක 121කින් loading time එක අඩුයි Ryzen පරණ setup එකත් එක්ක. ඊට පස්සේ Lightroom එකට අප්ලෝඩ් කරපු මේ ෆොටෝ 100 මං හිතුවා එක්ස්පෝර්ට් කරන්න JPEG විදිහට කොච්චර වෙලාවක් යනවද කියලා ටෙස්ට් කරලා බලන්න. ඉතින් පරණ setup එකේ විනාඩියේ තප්පර 13ක් විතර ගිය එක අලුත් setup එකේ තප්පර 37කින් අපිට මේක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් ඕවර්ऑल බැලුවොත් එහෙම අලුත් setup එක 148කින් විතර ස්පීඩ් පරණ setup එකත් එක්ක කම්පෙයාර් කරද්දී. ඊට පස්සේ Lightroom එකේම අපි ෆොටෝස් 12ක පැනරෝමා එකක් මර්ජ් කරන්න යන කාලය මම ටෙස්ට් කරා. මෙතනදී ඔයගලන්ට පේන විදිහට පරණ එකේ තප්පර 6.98ක් සහ අලුත් එකට තප්පර 4.73ක් ගිහිල්ලා තියෙන. ඉතින් ඒකින්ද නැවතත් මෙතනදිත් අලුත් සිස්ටම් එක 132කින් විතර ෆාස්ට් මේ process එක කම්ප්ලීට් කරලා තිනවා පරණ එකත් එක්ක. ඊට පස්සේ මං හිතුවා Photoshop පාවිච්චි කරලා අපි raw photos 7ක් bracketing system එකට අරගෙන මේක HDR විදිහට merge කරන්න ගියොත් ඒකට යන වෙලාව ටෙස්ට් කරන්න. ඉතින් පරණ system එකේ තප්පර 18.38ක් ගිහලා තිනවා. අලුත් එකට ගත වෙලා තියෙන්නේ තප්පර 8.99. ඉතින් 151කින් fast අලුත් system එක මේ comparison එකේදී. ඊට පස්සේ මම හිතුවා අලුත් Photoshop එකේ තියෙන AI පාවිච්චි කරන removal tool එක පාවිච්චි කරලා මොකක් හරි දෙයක් remove කරන්න ගියොත් ඒකට කොච්චර වෙලා ගත වෙනවද කියලා. ඉතින් පරණ system එකේ තප්පර 4.44ක් ගිහිල්ලා තිනවා. අලුත් එකේ තප්පර 2.83යි ගිහිල්ලා තියෙන. ඉතින් මෙතනත් 136කින් අලුත් system එක fast පරණ එකත් එක්ක compare කරද්දී. ඊට පස්සේ මම හිතුවා After Effects එකේ පොඩි logo animation එකක් quick time format එකෙන් render කරන්න ගියොත් ඒකට කොච්චර වෙලා යනවද කියලා බලන්න. ඉතින් පරණ system එකේදී අපිට විනාඩි 2යි තප්පර 11ක් ගත වෙලා තියෙනවා. නමුත් අලුත් සිස්ටම් එකේ විනාඩියයි තප්පර 33ක් වගේ කාලයක් තමයි ගත වෙලා තියෙන්නේ. ඉතින් මේකත් එක්ක බලනකොට අලුත් සිස්ටම් එක 128කින් විතර ඉම්ප්‍රූව්මන්ට් එකක් තියෙනවා මේ ටයිමින් එක කම්පෙයාර් කරද්දී. ඊට පස්සේ ටෙස්ට් එකට මම නැවතත් After Effects එකේ අර same logo animation එක නමුත් මේ පාර media encoder එක through H.264 video format එකෙන් render කරන්න plan කරා. ඉතින් මෙහෙම කරනකොට පරණ සිස්ටම් එකට විනාඩි 7යි තප්පර 42ක වගේ කාලයක් ගිහිල්ලා තියෙනවා. නමුත් අලුත් සිස්ටම් එකට ගිහිල්ලා තියෙන්නේ විනාඩි 2යි තප්පර 44ක වගේ කාලයක්. ඉතින් මෙතනදී අලුත් සිස්ටම් එක 164කින් වගේ ෆාස්ට් මේ ටාස්ක් එක කරගන්න පුළුවන් වුණා පරණ සිස්ටම් එකත් එක්ක කම්පෙයාර් කරලා බලද්දී. ඊට පස්සේ මම හිතුවා 1080p වීඩියෝ එකක් අපි Premiere Pro වගේ software එකකින් edit කරනකොට ඔයගොල්ලෝ timeline එකේ playback performance එක check කරලා බලන්න මොන හරි frames drop වෙනවද කියලා. ඉතින් පරණ සිස්ටම් එකේදී අපි මේක ටෙස්ට් කරනකොට ෆ්‍රේම් 8ක් ඩ්‍රොප් වෙලා තියෙනවා. නමුත් අලුත් සිස්ටම් එකේදී ෆ්‍රේම් 2යි ඩ්‍රොප් වෙලා තියෙන. ඉතින් 75ක විතර performance improvement එකක් තියෙනවා. ඊට පස්සේ මම හිතුවා නැවතත් මේක 4K වීඩියෝ එකක් ඔයගොල්ලෝ timeline එකේ වැඩ කරනකොට ඒකේ playback performance එක check කරලා බලන්න. මෙතනදී පරණ සිස්ටම් එකේ ෆ්‍රේම්ස් 4ක් ඩ්‍රොප් වෙලා තිනවා. නමුත් අලුත් සිස්ටම් එකේ ෆ්‍රේම් 2යි ඩ්‍රොප් වෙලා තියෙන. ඉතින් නැවතත් 150ක විතර ඉම්ප්‍රූව්මන්ට් එකක් අලුත් සිස්ටම් එකේ තියෙනවා. ඉතින් ඕගොල්ලෝ මේ විදිහට වීඩියෝ එකක් එඩිට් කරද්දී මේ ටයිම්ලයින් පර්ෆෝමන්ස් එක ගොඩක් වෙලාවට බලපානවා. ඕගොල්ලන්ට කොච්චර ස්මූත්ලි ඕගොල්ලන්ගේ දේවල් කරගන්න පුළුවන්ද කියලා. ඉතින් අනිවාර්යයෙන්ම අලුත් සිස්ටම් එකේ ප්ලේබැක් පර්ෆෝමන්ස් එකේ ඉම්ප්‍රූව්මන්ට් එකක් තියෙනවා කියලා මට කියන්න පුළුවන්. ඊට පස්සේ මම හිතුවා Premiere Pro එකේ 1080p වීඩියෝ එකට warp stabilization එක add කරලා ඒක analyze වෙන යන කාලය check කරලා බලන්න. ඉතින් පරණ system එකේදී තප්පර 19.6ක් ගිහිල්ලා තියෙනවා. නමුත් අලුත් system එකේදී තප්පර 15.12ක් ගිහිල්ලා තියෙනවා. ඉතින් 122ක improvement එකක් නැවතත් මේ අලුත් system එකේ තියෙනවා. ඊට පස්සේ
නැවතත් මම මේ ටෙස්ට් එක 4K වීඩියෝ එකක් ස්ටැබිලයිස් කරන්න ගියොත් ඒක කොච්චර වෙලා යනවද කියලා ටෙස්ට් කරලා බලන්න. මෙතනදී පරණ සිස්ටම් එකට විනාඩියයි තප්පර 18ක් වගේ ගිහිල්ලා තිනවා. නමුත් අලුත් සිස්ටම් එකට තප්පර 51ක වගේ කාලයක් ගිහිල්ලා තියෙනවා. ඉතින් අලුත් සිස්ටම් එක පරණ එකත් එක්ක බලද්දී 34කින් performance improvement එකක් මේ ටෙස්ට් එකේදී බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම හිතුවා Premiere Pro එක පාවිච්චි කරලා 1080p වීඩියෝ එකක් H.264 කියන ෆෝමැට් එකෙන් 10 bit වලින් වීඩියෝ එක එක්ස්පෝර්ට් කරලා රෙන්ඩර් වෙන්න යන කාලය බලන්න. පරණ සිස්ටම් එකේදී මෙතන විනාඩියයි තප්පර 4.12ක් ගිහිල්ලා තියෙන්නේ. නමුත් අලුත් සිස්ටම් එකට විනාඩියයි තප්පර 5.90ක් ගිහිල්ලා තියෙනවා. ඉතින් මම මේ ටෙස්ට් එක ඇත්තටම කිව්වොත් එහෙම කීප පාරක්ම try කරා. මේ හැම වෙලාවෙම මේ වගේ කාලයක් ගියේ. ඉතින් මේ වෙලාවේදී විතරක් මොකක් හරි හේතුවක් හින්දා AMD Ryzen පරණ සිස්ටම් එක 102කින් විතර performance improvement එකක් තියෙනවා අලුත් සිස්ටම් එකට වඩා. හැබැයි මම මේකම 4K වීඩියෝ එකක් H.264 වලින් 15 bit වලින් රෙන්ඩර් කරන්න ගියා. ඒ වෙලාවේදී පරණ සිස්ටම් එකට විනාඩි 6යි තප්පර 40ක් ගිහිල්ලා තියෙනවා. නමුත් අලුත් සිස්ටම් එකට ගියේ විනාඩි 4යි තප්පර 6ක්. ඉතින් අලුත් සිස්ටම් එකේ මෙතනදී 138ක performance improvement එකක් පෙන්නුම් කරනවා මේ rendering test එකත් එක්ක බලද්දී. ඊට පස්සේ මම third party app එකක් වෙන Handbrake කියන software එකෙන් වීඩියෝ එකක් එහෙමත් නැත්නම් 4K වීඩියෝ එකක් 1080p වලට convert කරන්න යන වෙලාව check කරලා බැලුවා. ඉතින් මෙතනදී පරණ සිස්ටම් එකට තප්පර 21.2ක් ගිහිල්ලා තියෙනවා. අලුත් සිස්ටම් එකට තප්පර 14.57ක් ගිහිල්ලා තියෙනවා. ඉතින් නැවතත් අලුත් සිස්ටම් එකේ 130ක performance improvement එකක් මෙතනදී බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මං හිතුවා B-Ray කියන benchmark test එක කරලා බලන්න. මෙතනදී CPU එක සහ GPU එක දෙකම ඔයගලන්ට ටෙස්ට් කරන්න පුළුවන්. ඉතින් මේකේ results වලට අනුව පරණ සිස්ටම් එකේ CPU score එක 19170ක් සහ අලුත් එකේ CPU score එක 33368ක් විදිහට ආවා. ඉතින් මෙතනදී 142ක performance improvement එකක් මේ ලකුණුත් එක්ක පෙන්වන්න කරනවා. ඊට පස්සේ GPU performance එක ගත්තොත් පරණ සිස්ටම් එකේ 430ක score එකක් ඇවිල්ලා තියෙනවා. නමුත් අලුත් සිස්ටම් එකේ 953ක score එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතනදී GPU performance එක 154ක improvement එකක් මේ V-Ray benchmark එකේදී ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ තව benchmark එකක් වෙන 3D Mark 11 basic 720p resolution එකේ test එකක් මම කරලා බැලුවා. ඉතින් මෙතනදී පරණ සිස්ටම් එකට 30336ක ස්කෝර් එකක් වගේම අලුත් සිස්ටම් එකට 45954ක ස්කෝර් එකක් ආවා. ඉතින් මේ ටෙස්ට් එකනොත් අපිට කියන්න පුළුවන් මේ අලුත් බිල්ඩ් එක 133කින් විතර performance improvement එකක් එක්ක තියෙනවා කියලා. අවසාන වශයෙන් මම PC Mark 11 performance benchmark එක ටෙස්ට් කරලා බැලුවා. මේ කම්පියුටර්ස් දෙකේ කොහොමද ඒක වෙන්නේ කියලා. ඉතින් මෙතනදී overall score එක ගැන කිව්වොත් එහෙම පරණ සිස්ටම් එකට 6993ක් සහ අලුත් සිස්ටම් එකට 9310ක් ඇවිල්ලා තිනවා. ඒ කියන්නේ overall score එක ගත්තොත් අලුත් සිස්ටම් එකේ 124ක boost එකක් එහෙමත් නැත්නම් performance improvement එකක් තියෙනවා. මෙතනදී අපිට වැදගත් වෙන දේ content creation පැත්ත ගත්තොත් එහෙම පරණ සිස්ටම් එකට 11273ක score එකක් ඇවිල්ලා තිබුණේ. නමුත් අලුත් එකට 10849ක score එකක් තියෙනවා. ඉතින් ඒ පැත්තෙන් බලනකොට 133ක වගේ performance improvement එකක් ඔයගොල්ලෝ content creation කරනකොට මේ වගේ system එක upgrade කිරීමෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මට ඔයගොල්ලෝ computer එක upgrade කරොත් වාගේ editing ෆොටෝ සහ වීඩියෝ වල workflow එකේ වෙනස කොයි ආකාරයෙන්ද වෙන්නේ කියලා කියන්න තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අපි මේ කරපු ටෙස්ටිං වල benchmarks ඇරෙන්න හැම practical test එකකදීම මේ අලුත් කම්පියුටර් එක 137ක විතර average performance boost එකක් තිබුණා කියලා මට කියන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මේක performance එකටත් වඩා ඒ කියන්නේ ඔයා වීඩියෝ එක කරලා ඉවරලා අන්තිමට රෙන්ඩර් කරන්න යන වෙලාවට වඩා ඔයා ඒ වීඩියෝ එක එඩිට් කරනකොට ඒ කම්පියුටර් එක්ක ගත කරන කාලෙදී මේක ස්ටක් වෙනවා නම් ක්‍රෑෂ් වෙනවා නම් ඔයා කරන වැඩේ අනිවාර්යයෙන්ම එපා වෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද හොඳ workflow එකක් smooth performance එකක් තියෙන එක මම හිතන්නේ ටිකක් වැදගත් දෙයක්. ඔයා content creator කෙනෙක් වශයෙන් professionally ඉදිරියට යනකොට computer app පාවිච්චි කරනකොට. ඉතින් මම හිතනවා මේකෙන් පොඩි idea එකක් එන්න ඇති කියලා. ඔයාගේ computer එක upgrade කරන එක worth නැද්ද කියලා. ඉතින් මම මෙතන මේ වල prices ගැන කතා කරන්න යන්නේ නැහැ. ඔයගලන්ට පුළුවන් මේ වීඩියෝ එක පල්ලෙහා තියෙන description එකේ එහෙමත් නැත්නම් details බලලා Nanotek ආයතනයට call එකක් දෙන්න. එහෙමත් නැත්නම් ඒගොල්ලන්ගේ web එකට ගිහිල්ලා ඔයාගේ budget එකට හරියන විදිහේ computer එකක් ඒගොල්ලන්ගෙන් set up කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලලා මොනවා හරි ඔයගොල්ලෝ ඉගෙන ගත්තා නම් අමතක කරන්න එපා. තව චූටි වෙලාවක් අරගෙන අපේ channel එක subscribe කරන්න අපිට මේ වගේ videos ඉදිරියටත් කරන්න පුළුවන් වෙන්න.
ඒත් එක්ක මොගලන්ට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් Facebook සහ Instagram කියන ගිණුම් හරහා උනත්. ඉතින් මේ වගේ නැවත අලුත් වීඩියෝ එකකින් ඕගොල්ලොන්ට එක්ක හමු වෙනතුරු මම අදට සමුගන්නවා. මම රජිත් R2 ස්ටුඩියෝ එකකින් හැමෝටම bye bye.